ඔයාගේ දුව පුතා වෙනුවෙන් පොඩි වෙලාවක් අරගෙන මේ දේවල් වලට උත්තර දුන්නොත් ඔයාටත් පුළුවන් ඔයාගේ දරුවගේ හෙට දවස දකින්න. ඔයාගේ දරුවා ගැන ඔයා මොකද හිතන්නේ? එයා වැඩිපුරම කැමති මොනවා කරන්නද? එයා වැඩිපුරම දක්ෂ මොනවටද? නටන්න, ගයන්න, ෆොටෝ ගන්න, උයන්න, එහෙමත් නැත්නම් වෙනම දෙයකට වෙන්න පුළුවන්. ඒ දක්ෂතාවය වෙනුවෙන් ඔයා මොනවද කරලා තියෙන්නේ? එහෙම නැත්නම් මේ මොහොතේ ඉඳන් කරන්න බලාපොරොත්තු වෙන්නේ මොනවද? අපි එයා කැමති, එයා දක්ෂ දෙයින් ඉදිරියට ගියොත් කොහොම ඉඳීද කියලා ඇස් දෙක පියාන හිතලා බලමුද? හෙට දකිනා ඔබේ ආදරේ අද දවසේ හිතන්න ආදරෙන්. ලස්සනයි නේද? එයා ගොඩාක් දක්ෂයි නේද? හැමෝම එයාට ආදරය කරනවා නේද? මොහොතක් හිතන්න ඔබ ගැන, ඔබේ දරුවා ගැන, දරුවාගේ හෙට දවස අද දකින්න. ඒ වෙනුවෙන් සැලසුම් කරන්න. DFCC Junior හෙට දකින ඉතුරුම් තෑග්ග. දරුවන්ගේ අනාගතයට ආදරයෙන් ඉතුරු කරන ඔබට DFCC බැංකුව වෙතින් ලෝක ළමා හා වැඩිහිටි දිනය වෙනුවෙන් ගෙනෙන ආදරණීය පණිවිඩයයි මේ.